කටයුතු සංවිධානය කරපු අපේ චමින්ද සමරකෝන් මැතිතුමාට අල්වි කළමනාකරතුමා එළි වෙනකන් අපිට ඒ අවශ්‍ය සහාය දිගටම ලබා දුන්නා. ඒ වෙලාවේ පෙට්‍රල් බවුසර්ස් ඒ තැන්වලට ඇරියා. මොකද අපිට 117 සහ අපදා කළමනාකරණ මධ්‍යස්ථාන සහ එතුමාගේ නම්බර්ස් අපි දීලා තිබුණා. ඒ සෑම වෙලාවකදී මේ දුරකථන ඇමතුමක් ආව නම් අපි ඉන්ධන නිකුත් කරා. ඒ වගේම දෙමෝපියන් ඉන්ධන නිකුත් කරා ඒ ස්ටේට් වලින් විභාග ඇඩ්මිෂන් එකට. හැබැයි ඒකත් සමහර ප්‍රදේශවල ඇඩ්මිෂන් එක අරන් ගිහලා වෙන අය ඉන්ධන ගහලා තිබුණා. ඒ වගේ දේවලුත් තිබුණා. ඒ වගේම අපේ කින්ස්ලි රණවක මැතිතුමා ළඟම සභාපතිතුමා විභාග කාර්ය මණ්ඩලයට අවශ්‍ය ඉන්ධන ලබා දුන්නා. දෙමෝපියන්ටත් අවශ්‍ය ඉන්ධන ලබා දුන්නා ඩීසල්. ඉතින් ඒ වගේ සහයෝගයක් ලබා දුන් අපේ කනිජ තෙල් සංස්ථාවේ සභාපතිතුමා ඇතුළු සියලු දෙනාට විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. අපේ ගරු ඇමතුමා කිව්වා වගේ විභාග අපේක්ෂක දරුවන්ට නොමිලේ ප්‍රවාහන පහසුකම් දුන්නු ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වුණු පෞද්ගලික ආයතන රාශියක් තියෙනවා. මම නම් වශයෙන් කියන්න හොඳ නැති නිසා කියන්නේ අපි දන්නවා කවුද ඒ ආයතන කියලා. තමන්ගේ බස් රථ 20 30 40 බස් රථ දාලා තිබුණා. දරුවන් නොමිලේ ප්‍රවාහනය කරන්න. ඒ වගේම තමන්ගේ පෞද්ගලික වාහනය ත්‍රිවිලරේ පවා තමන්ට ආදායම තියෙන ලබා ගන්න ත්‍රිවිලරේ පවා සාමාන්‍ය ජනතාව දරුවන් නොමිලේ ප්‍රවාහනය සඳහා යොදලා තිබුණා. ඒ අයටත් අපේ ගෞරවය සහ ස්තුතිය පුද කරනවා. ඊළඟට නවාතැන් පහසුකම් දුන්නා. තරු පහේ හෝටල් කීපයක් ඇත්තරම ඒ තමන්ගේ සමූහය ලබා දුන දරුවන්ට පාඩම් කරන්න සහ නතර වෙලා ඉඳලා ආහාරත් ලබා දීලා තිබුණා. ඉතින් මම හිතන්නේ මේ පුදුම සත්කාරයන්. ඒ කියන්නේ අපේ ජනතාවගේ අපේ නැත්නම් අපේ මිනිසුන්ගේ තියෙන ඒ ආදරය ගෞරවය දරුවෝ වෙනුවෙන් තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒක අපි හරි සතුටුයි. එහෙම උදව් කිරීම සම්බන්ධයෙන් දරුවෝ ඇත්තරම ඔබ එක අතකට අපේ දරුවෝ හොඳ පින්වන්ත දරුවෝ මෙච්චර දුෂ්කරතා මැද මේ කාර්යයට සියලු දෙනා එක්කහු වුණේ ඒකයි. ඉතින් ඒ වගේම සියලුම කොට්ටාශ අධ්‍යාපන අධ්‍යක්ෂවරු ඇතුළු සියලුම දෙනා අපි ඒ වගේම ගෞරවයෙන් මතක් කරනවා ගරු විදුහල්පතිතුමාලා තුමියන්ලා තමන්ගේ විභාග පාසලේ තියෙන සියලුම මධ්‍යස්ථාන විභාග ශාලාවලට ලබා දුන්නා. උපරිම පහසුකම් ලබා දුන්නා. ඉතින් ඒ ගැන මම හිතන්නේ විදුහල්පතිතුමාලා තුමියන්ලට ඒ අනධ්‍යයන කාර්ය මණ්ඩලයට අධ්‍යයන කාර්ය මණ්ඩලයට අපේ ගෞරවයේ ස්තුතිය පුද කරනවා. ඉතින් ඒ වගේම විශේෂයෙන් සියලුම විද්‍යුත් හා මුද්‍රිත මාධ්‍ය ආයතන පුදුමාකාර සහයෝගයක් මේ විභාගය වෙනුවෙන් ලබා දුන්නා. මොකද මට මතකයි ඊයේ පෙරේදා සමහර මාධ්‍ය ආයතන රෑ 11 12ට කතා කරනවා සර් දැන් ගංවතුරු තත්ත්වයක් තියෙන ළමයි අපිට කතා කරනවා අහවල් ප්‍රදේශයේ මොකද්ද කරන්න කියන ඒ විදිහේ උපදෙස් අහනකොට ඒවට අවශ්‍ය රෙකෝඩින්ග්ස් අරගෙන දරුවන්ට 114 කතා කරන්න ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ. මොකද ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ පුදුමාකාර නෙට්වර්ක් එකක් දාලා තියෙන මුළු ලංකාවෙම. ඉතින් අපිට ඒ නිසා ගොඩක් පහසු වුණා. ඒ වගේම අවසාන වශයෙන් මේ නම නොකියුණා මට සමා වෙන්න. මොකද ගොඩක් උදව් කරා. ඒ නම නොකියුණත් ඒ සියලුම දෙනාට අපේ ගෞරව විශේෂයෙන් මහජනතාවට රටේ මහජනතාව පුදුමාකාර සහයෝගයක් ලබා දුන්න. කලබල තත්ත්වයක් ඇති නොකර ළමයින්ට විභාගය කරන්න පුදුමාකාර සහායක් ලබා දුන්නා. ඒකයි මම කිව්වේ මේ පින්වන්ත දූල පුතාලා මේ විභාගය කරේ කියලා. ඒ වගේම විශේෂයෙන් ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුවේ මගේ කාර්ය මණ්ඩලය දුෂ්කරතා අපමණ වින්දා දුෂ්කරතා නිමාවක් නැහැ. මේක අපි දරුවෝ වෙනුවෙන් ඒත් අපි අභියෝගයක් විදිහට බාර අරගෙන මේක කරා. ඒ සඳහා අපි ගරු ඇමතුමා ලේකම්තුමා පුදුමාකාර ශක්තියක් අපිට ලබා දුන්නා. සමස්ත අධ්‍යාපන අමාත්‍යාංශය සහ බලධාරීන් සහාය ලබා දුන්නා. ඉතින් මම හිතනවා අපිට ඉදිරි කාලෙදී මේ අයගේ ප්‍රතිඵල දෙන්න තියෙනවා. අප සුසස් පෙළ අයගේ ප්‍රතිඵල දෙන්න තියෙනවා දරුවන්ගේ. අප සුසස් පෙළ ප්‍රායෝගික පරීක්ෂණ පවත්වන්න තියෙනවා. අප සාමාන්‍ය පෙළ මේ දරුවන්ගේ ප්‍රායෝගික පරීක්ෂණ ටික පවත්වන්න තියෙනවා. ඔක්තෝබර් මාසයේ අප උසස් පෙළ විභාගය සහ ශිෂ්‍යත්ව විභාගය පවත්වන්න තියෙනවා. ඉතින් මේ අතර මේ ප්‍රතිඵල කටයුතුත් ඒකම ලබන දෙසැම්බර් වලට නියමිත O level විභාගය ලබන අවුරුද්දේ පෙබරවාරි මාසවල පවත්වන්නක් තියෙනවා. ඉතින් මම හිතන්නේ විභාග දෙපාර්තමේන්තුව මේ කාලේ තරම් මම හිතන්නේ රාජකාරි බහුල කාලයක් තිබුණේ නැහැ. නමුත් අපි සතුටින් මේ කාර්යය අපේ දරුවෝ වෙනුවෙන් කරන්නේ. මේක අපි හිතන්නේ පිං සිද්ධ වෙන වැඩක් කියන එක. රටට මේ වෙලාවේ අත්‍යවශ්‍යයි මේ දරුවන්ගේ අධ්‍යාපනය අඛණ්ඩව ලබා දීම. ඉතින් මම හිතනවා අර මාස 6ක් 7ක් එකතැන දරුවන් අතර වෙලා ඉන්නකොට රටක් හැටියට අපි අනාගතයේ මේ විදිහටම නතර වෙන්න පුළුවන්. ඒ නිසා අපි ඉතා ඉක්මනින් මේ විභාග ඇරියස් එක නැත්නම් විභාග පහලා තියෙන විභාග ටික පසු වෙලා තියෙන විභාග ටික කරන්න බැරි වෙච්ච විභාග ටික ඉතා ඉක්මනින් කරන්න අවශ්‍ය කරද මම හිතන්නේ අපි සියලු දෙනා සූදානම් කරන ගරු එමතුමා අවශ්‍ය උපදෙස් අපිට ලබා දෙන්න තියෙන ලේකම්තුමත් අපි ඒ අනුව ඉදිරි කාලයේදී මේ විභාග කටයුතු සංවිධානය කරලා පවත්වන්න කටයුතු කරනවා.
ස්තුතියි විභාග කොමසාර ජනරාල් එල්.එම්.ඩී ධර්මසේන මැතිතුමනි ලෙස අදහස් ප්‍රකාශ කළේ. අපි මීළඟට ජනමාධ්‍යවේදීන්ට අවස්ථාව ලබා දෙන්නට සූදානම්. ඔබට තියෙන ගැටලු ඉදිරිපත් කරන්නට. ප්‍රථමයෙන්ම ලහිරු 12 වල නිවුස් කට වෙනුවෙන් ඔබේ ප්‍රශ්නය යොමු කරන්න ලහිරු. මේ ප්‍රශ්න දෙකක් තියෙනවා විභාග කොමසාරිස්තුමාට සහ අමාත්‍යතුමාට. අපි පාසල් යන කාලේ අධ්‍යාපන අමාත්‍යතුමා වශයෙන් කටයුතු කරේ ගරු සුසිල් ප්‍රේමජයන්ත ඇමතිතුමා. වගේම අපේ විදුහල්පතිතුමා හැටියට කටයුතු කරේ වත්මන් විභාග කොමසාරිස්තුමා. ඒ කාලේ අපි ශිෂ්‍ය ප්‍රජාවට කියන්නේ ඒ කාලේ අපි හිටපු ශිෂ්‍ය ප්‍රජාවට දැන් ආනන්ද විද්‍යාලයේද මහානාමද? ආනන්ද විද්‍යාලය. ඒ කාලේ හිටපු ශිෂ්‍ය ප්‍රජාවට වඩා දැන් ඉන්න ශිෂ්‍ය ප්‍රජාව ලොකු බාධක වලට මුහුණ දෙනවා, විශේෂයෙන් කොවිඩ් නිසා සහ මේ අධ්‍යාපනයේ පහුගිය අවුරුදු කිහිපෙදී වෙච්ච මේ කඩාවැටීම නිසා. ඉතින් අමාත්‍යතුමා පසුගිය දවස්වල අන්තර්ජාලයේ සැරිසරුණා මුළු රටේම, කියන්නේ හැමෝම අතරෙම සැරිසරුණා මේ ළමයි කුඩ ඉහළගෙන දණහිසර වතුරෙන් යට වෙලා සාමාන්‍ය පෙළ විභාගයේ ලියනවා. ඔබතුමා අධ්‍යාපන අමාත්‍යාංශය කියන්නේ මෙහෙයවීම මේ අභියෝගය අරගෙන බාරගෙන තාම මේ ටික දවසයි. ඒත් මීට පෙර අධ්‍යාපන අමාත්‍යවරයෙක් වශයෙන් කටයුතු කරපු ඒ ශාස්ත්‍රයේ මනා පළපුරුද්දක් ඇති අමාත්‍යවරයෙකු ලෙස මේ පහුගිය අවුරුදු 5-6 තුළ අධ්‍යාපනීය ශාස්ත්‍රයේ ඇති වූ මේ මහා කඩාවැටීම, විශේෂයෙන්ම මේ පහසුකම් අතින් මේක ඔබතුමා ගොඩ ගන්න අරන් තියෙන ක්‍රියාමාර්ග මොනවද? ඒ වගේම මේ අමාත්‍යාංශයට මූල්‍ය ප්‍රතිපාදන ලැබෙනවද? අපි දන්නවා ඩිෆෙන්ස් මිනිස්ට්‍රි එකට හැම බජට් එකෙම එන්න වැඩි වෙන එක විතරයි වෙන්නේ. මම හිතන හැටියට අධ්‍යාපන අමාත්‍යාංශයට එච්චර ලොකු වැඩිවීමක් වෙන්නේ නැහැ. ඒ වගේම විභාග කොමසාරිස්තුමාගෙන් අහන්න අවශ්‍යයි. මෙහෙම තත්වයක තමයි සාමාන්‍ය පෙළ විභාගේ පැවැත්ුනේ කියලා ඒ රටට හෙළි කරපු ගුරුවරුන්ට, ශාලාධිපතිවරුන්ට, විදුහල්පතිවරුන්ට ඒ විනය ක්‍රියාමාර්ගයක් ගන්න හේතුව මොකක්ද කියන්නේ? මම ඉස්සෙල්ලාම පිළිතුරු දෙන්නම් මට යොමු කරපු ප්‍රශ්නෙට. විශේෂයෙන්ම ඔබ කිව්වාගේ අපේ ලහිරු මහත්මයා පසුගිය කාලය තුල විවිධ හේතුන් නිසා යම් යම් අභියෝග වලට මුහුණ දුන්නා රටත්, විශේෂයෙන් අධ්‍යාපන ක්ෂේත්‍රයත්. COVID-19 ආරම්භය දුන්නේ 2020 මුල් භාගයේදී. එදා ඉඳලා වරින් වර මම මේකේ දින ගණන කිව්වා, පැවැත්වූ දින ගණන, පැවැත්වපු නැති දින ගණන, මේ සියල්ලම මම ඒක කියන්න හේතු වුණේ මේකෙන් පෙන්눔 කරන්න කොයිතරම් පාසල් දින ගණනක් විශේෂයෙන් COVID-19 තත්ත්වයේ තුල 2021 වර්ෂයේදී අහිමි වුණාද කියන කාරණේ. ඒක යථාවත් කිරීම තමයි ප්‍රධාන ඉලක්කය වෙන්නේ මේ වර්ෂය අවසන් වෙනකොට. ඊළඟට ඒ සඳහා සමස්ත විදුහල්පති, ගුරුවරු, අධ්‍යක්ෂකවරු මේ සිළු දෙනාගේ සහයෝගය ලැබෙවි. ඒ වගේම වෘත්ති සමිතිත් එක්කත් ලබන 10 වෙනිදා සාකච්ඡා කළා. පොදු එකකතාවයන්ට එනවා. බාධාවකින් තොරව එයාගේ සහයෝගය නිතරම ලැබෙනවා. අකණ්ඩව මේ දරුවන්ගේ අධ්‍යාපනය ඉදිරියට පවත්වාගෙන යන්න උපරිම දින ගණන ලබාගෙන මේ වර්ෂය අවසන් වීමට මත්තෙන්. දෙවෙනි කාරණය තමයි භෞතික සම්පත්. දැන් පාසල් වල ඔබ පාසල යනවදී මට මතකයි මම ඔබගේ විදුහලටත් ආවා. ප්‍රධාන ශාලාවට සඳහාත් මම විශාල ප්‍රතිපාදනයක් ලබා දුන්නා. ඒ කාලේ මේ ප්‍රතිපාදන මෙච්ච ප්‍රමාණය අනුව. දැන් මෙවරත් ප්‍රතිපාදන මේ වර්ෂය සඳහා වෙන් වෙලා තියෙන ප්‍රමාණය නව අගමැතිතුමා දැනුම් දුන්නා. අධ්‍යාපන අමාත්‍යාංශයේ වැරදි ශීර්ෂයන් කිසිදු ආකාරයකින් අඩු කරන්නේ නැහැ කියලා. හැබැයි අපි දන්නවා ප්‍රායෝගිකව භාණ්ඩ මිල ඉහළ යාම, ද්‍රව්‍යවල මිල ඉහළ යාමත් එක්ක වෙන් වූ මුදල් ප්‍රමාණය ප්‍රමාණවත්ද කියන ප්‍රශ්නය මතුවෙනවා. ඒ වගේම වැඩකුලිය වගේ දේවල්. ඉතින් ඒ සඳහා අපිට යම් ගලපා ගැනීම කරන්න සිදු වෙනවා. අත්‍යවශ්‍යම දේවල් සඳහා අපිට ප්‍රතිපාදන වෙන් කරන්න වෙනවා. ඒ වගේම අපි වෙන් කළා තිබෙන අපේ අයවැය මුදල් පමණක් නෙවෙයි, මේ වෙන විට මං ඔබට ගිහිල්ලා අධ්‍යාපන ක්ෂේත්‍රයට ආධාර දෙන ආයතන, ජාත්‍යන්තර ආයතන තියෙනවා. ඒෂියන් ඩෙවලොප්මන්ට් බැංක් එක, ආසියානු සංවර්ධන බැංකුව, ඒ වගේම ලෝක බැංකුවේ විවිධ ව්‍යාපෘතීන්, ලෝක ආහාර සංවිධානය, ඒ වගේම සමහර දියුණු රටවල්, ප්‍රබල රටවල් මුදල් තිබෙන ඒ සංවිධාන සහ ඒ තානාපති අංශත් එක්ක මේ වෙන විටත් මම සාකච්ඡා ආරම්භ කරලා තිනවා. මගේ විශ්වාසයක් තියෙනවා අපිට ඒ අයගේ සහයෝගය ලබාගෙන වර්ෂ අවසන් වෙනකොට යථා තත්ත්වයට පත් කරන්න පුළුවන් කියලා. දැන් පාසල් ඔය
එකක් සිද්ධියක් වාර්තා වුණා පුත්තලමේ හදිසි ඇති වූ වර්ෂාව නිසා ආපදා කළමනාකරණ අංශයට දැනුම් දීලා මමත් කතා කළා උදේ මම හිතන්නේ විභාගෙ පටන් ගන්න 8 මාරට උදේ 7 වෙනකොට මට ආරංචි ලැබුණා. ඒ වෙනකොට හමුදාව ගිහිල්ලා එතන ඒ වැඩපිළිවෙල නැවත සකස් කරගත්තා. ඊළඟට මේ දැන්ට දින දෙකකට කලින් අවසාන දිනේ තිබුණේ ඊයේ පෙරේදා ඇති වූ සිද්ධියක් තමයි ගම්පහින් වාර්තා වුණේ. ගම්පහ කියන්නේ දුෂ්කර ප්‍රදේශයක් වෙන්නේ. ගම්පහ නගරය ඒ ශාලාවල් තෝරා ගැනීමේදී දරුවන් දුෂ්කරතාවයට පත් නොවන ආකාරයෙන් තෝරාගන්න ශාලාවල් ඕන තරම් ওই පාසලේ තියෙනවා. මම ප්‍රධාන ඇමති කාලෙත් ওই පාසලට ගිහිල්ලා තියෙනවා. මම ඒ කාලේ දුන්න ගොඩනැගිලිත් උතන තියෙනවා. තට්ටු 3 ගොඩනැගිලිත් ওই පාසලෙත් තියෙනවා. එතකොට ශාලාව තෝරා ගැනීමේදී දරුවන් දුෂ්කරතාවයට පත් නොවන ආකාරයෙන් තෝරා ගැනීමේ වගකීම ඒ අදාළ අයට තියෙනවා. මේක වාර්තා කිරීම පිළිබඳ ප්‍රශ්නේ නෙමෙයි මට තියෙන්නේ. ඒ වාර්තා කිරීම මම ඔය සිද්ධිය වෙච්ච දවසේම හවස් වෙනකොට මම දැනගත්තා. මම එදා හවසම විභාග කොමසාරිස්තුමාට දැනුම් දුන්නා මේක පරීක්ෂා කරලා බලන්න මොකද ඇයි මේ දුෂ්කරතාවයට දරුවෝ පත් කළේ කියන කාරණේ. ඉතින් ඒ ලැබෙන වාර්තාවක් ලැබිලා තිනවා. ඉදිරි කටයුතු කරાવી මින් ඉදිරියට මෙවැනි කටයුතු සිදු නොවීම සඳහා මේකත් අවධානයට යොමු කරන්න. ඇත්ත වශයෙන්ම පොදු විභාගයකදී ඇතිවිය හැකි බරපතලම හානිය වෙන්නේ ප්‍රශ්න පත්‍රයක් පිටවීම කලින්. ප්‍රශ්න පත්‍රයක් කලින් පිටවීම තමයි පොදු විභාගයේ ඇතිවිය හැකි ලොකුම හානිය. අපි ඒක වළක්වා ගන්න පුළුවන් වෙලා තිනවා මේ විභාගයේ පැවැත්වූ කාල සීමාව තුලදීම. ඒක නිසා තමයි මම හිතන්නේ විභාග කොමසාරිස්තුමා කියන්නේ නැත්තේ ඒ අතින් බැලුවාම අපිට සියලු දෙනාගේම සහයෝගයක ලැබුණා. ඉන්ධන ප්‍රශ්න, ප්‍රවාහන ප්‍රශ්න වෙන දුෂ්කරතා තිබුණත් ඒ අවසාන දිනකේ තමයි වැසි සහිත තත්ත්වය ආවේ. ඒකෙත් මම දැක්කා ඔය කළුතර දිස්ත්‍රික්කයේ බුලත් සිංහල වැනි ප්‍රදේශවල පාලම් පාර වලින් පවා දරුවෝ අරගෙන යනවා. එහෙම ගිහිල්ලා සහයෝගය දුන්නා. ඉතින් ඒ ජනතාව, පොදු ජනතාව. ඉතින් මේ දැන ගැනීමට සැලසීමට වඩා ප්‍රශ්නය තිබුණේ මේ ශාලාව තෝරා ගැනීමේදී ඇයි නිසි ආකාරයෙන් කටයුතු නොකළේ කියන එක. මොකද එක ගොඩනැගිල්ලක් විතරක් තියෙන පාසලක් නම් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ගොඩනැගිලි ගණනාවක් තියෙනවනම් අපි යම් අපේක්ෂාවකන ඉන්නේ මේ දවස්වල උදේට පායනවා හවසට විශාල වැස්සක් වෙනවා සමහරට උදේ වරුව වහිනවා යම් පුරෝකතනයන් තියෙනවා කාලගුණ දෙපාර්තමේන්තුවෙන්. ඉතින් මේ සියල්ල ගැනම අවබෝධයෙන් ඉන්න ඕනේ අපි. මේක මේ සාමාන්‍යයෙන් කෙනෙකුට මේ චක්ලේඛනයක් ගහලා දැනුම් දීලා කරන්න ඕන දෙයක් නෙවෙයි. මේ සාමාන්‍ය දැනීම පිළිබඳ ප්‍රශ්නයක්. වැස්ස එන බව උදේට තේරෙනවා නම් ඕනතරම් වෙලා තියෙනවා. අනිත් එක පැය භාගයක් තව කාලේ ගන්නත් පුළුවන්. සුළු සේවකයෝ ඉන්නවා. වහාම එක ශාලාවයි. ඉතින් ඒ ශාලාව තව ගොඩනැගිලි ඕනතරම් තියෙනවා. ඒකට විතන් කරගන්න ඕනතරම් කාලය තිබුණාද කියන ප්‍රශ්නේ තමයි අමාත්‍යාංශය හැට අපිට තියෙන්නේ. එහෙම වුණා නම් මේ සිදු වෙච්ච දුෂ්කරතාවයේ දරුවන්ට ඇති නොවෙන්නට ඒ මධ්‍යස්ථානයේ පවා කටයුතු කරන්න හැකියාව තිබුණා කියන එකයි මගේ විශ්වාසය. ඉතින් අපි ඉදිරියට මේ පිළිබඳවත් අවධානය යොමු කළා එසේ නොවීමට කටයුතු කරනවා. ඒ වගේම විභාග කොමසාරිස්තුමා විසින් යම් ආකාරයක දුෂ්කරතාවයකට පත් වෙච්ච ඒ ශාලාවේ සිසුන්ට මම හිතන්නේ යම් ආකාරයක ප්‍රශ්න පත්‍ර බලලා ගත හැකි පියවර මොකක්ද කියන එක පිළිබඳව අසාධාරණයක් නොවෙන්න කටයුතු කරන්න එතුමා පියවර ගනිමි. විශේෂයෙන් අපේ විභාග මධ්‍යස්ථාන 3844ක් ක්‍රියාත්මක වුණා. මේ 3844ම අපේ ගුරුමවරු පියවරු සහ විදුහල්පතිවරු තමයි ක්‍රියාත්මක කරේ. මේ එක සිද්ධියක් තමයි මෙතන මේ වුණේ. ඒ සිද්ධිය පමණක් අපි වැඩි ඉලිප්පීම තුළ මම හිතනවා අපේ සමස්ත අපි කරපු කාර්යභාරයට යම් හානියක් වෙනවා. නමුත් අපිට දුකක් තියෙනවා. හේතුව මේ ළමයින්ට තෙමෙන්නේ නැතුව විභාගේ තියාගන්න අපිට හැකියාව තිබුණා. ඒතර විදුහල්පතිතුමිය විශේෂයෙන් දෙන්න තිබුණා හොඳම ශාලා ටික. දැන් මේ පුතත් අපේ මාධ්‍යවේදී පුතත් ආනන්දේ පුතාලට මම දෙන්න ඕනේ හොඳම විභාග ශාලාව විභාග කරනකොට හොඳම ශාලාව විදුහල්පතිතුමා හැටියට. ඒක නොදී හිටියොත් මම වැරදි. ඉතින් ඒක මම සාමාන්‍ය දෙයක්. ඊළඟට ශාලාධිපතිතුමියගේ දැන් ඇත්තට මේ ශාලාධිපතිතුමියත් ඊටාම මීට පෙර කැපවීම වැඩ කරපු ශාලාධිපතිතුමියක්. ඒකත් කියන්න ඕන. මේ වෙලාවේ මේ අවශ්‍ය තීරණය ගත්තේ නැති එකයි ගැටලුව තියෙන්නේ. මොකද කොවිඩ් කාලේදී ලොකු කැපකිරීම කරපු ශාලාධිපති ඒකත් අතීතයේ එහෙම ශාලාධිපතිනියක්. නමුත් මේ පන්ති කාමර දෙකකට පමණ මේ හිරිකඩ ඇවිල්ලා තියෙනවා. හිරිකඩ අපි වෙලාවේ කුඩ ඉහළගෙන ළමයි විභාගෙ දී. ඉතින් ඇත්තට මේක කුඩ ඉහළගෙන විභාග ලියන්නේ නැතුව අපිට තිබුණේ ඇත්තරම කරන්න මේ දරුවන්ව ටිකක් එහාට
තැනකට දාලා හොඳට විභාග ලියන්න ඉඩ දෙන්න. ඉතින් ඒක ලෝකයේ පුරා ගිහිල්ලා තියෙනවා. ඉතින් මම කියන්නේ ඒක ප්‍රචාරණේ ඒක දාපු එක විභාග පනත අනුව වැරදි අප්ලෝඩ් කරන්න බෑ කිසිම උත්තර පත්‍රයක්. ඒක රහස්‍ය ලේඛනයක්. නමුත් ඒ තුලින් තව අපේ ගරු ඇමතුමා කිව්වා වගේ ඒ තුලින් තව හොඳක් වුණා ඔක්කොම දැනගත්තා. ඉතින් මේක අපිව අවදි කරා ඒකාතකට. ඉතින් මම හිතනවා අපි ඒ ගැන සොයා බැලීමක් කරනවා. නමුත් අපේ බලාපොරොත්තුව මේ කාටවත් හානියක් කරන්න නෙමෙයි. මේ දරුවෝ වෙනුවෙන් සාධාරණීෂ්ඨ කරන්න. මේ දරුවෝ ටිකට සාධාරණීෂ්ඨ කිරීම තමයි මට තියෙන පැවරීම. වගකීම. ඉතින් මේ දූල පුතාලා ටිකට යම් හානියක් වෙලා තියෙනවා උත්තර පත්‍රයේදී. මොකද අපි දැක්කනේ ඒක තිබුණා හැම දැන් අපි කිව්වා වෙන මේ වගේ ඉන්න කියලා. අපි වෙනම අධ්‍යයනය කළා මේ දරුවන්ට. මොකද මගේ කාර්ය මණ්ඩලයක් අතින් එක වෙලා තියෙන්නේ. මමනේ මේ පත්වීම් දුන්නේ. ඉතින් ඒකේ වගකීම අපි ගන්න ඕනේ. ඉතින් ඒක නිසා විභාග කොමසාරිස් ජෙනරාල්වරයා හැටියට මම ඒ වගකීම අරගෙන දරුවෝ වෙනුවෙන් උපරිම සාධාරණීෂ්ඨ කරනවා ඇමතුමාගේ ලේකම්තුමාට උපදෙස් අරන් ඉදිරි කාලයේදී. ඉතින් අපිට මේ සිදුවීම පාඩමක් කොට ගන්න පුළුවන් ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙන්නේ ඒකයි. අපි මේවයින් බලාපොරොත්තු වෙන්නේ අර තදබල විනය පියවර ඒවා විභාග විනයක් කියලා එකක් තියෙනවා. විභාගවල විනයක් නැත්තම් විභාග පවත්වන්න බෑ. පනත අනුව. ඒ පනත අනුව තියෙනවා. ඉතින් ඒ පනත ආරක්ෂා කිරීම විභාග දෙපාර්තමේන්තුව වගේ මොකද ලෝකයේ අද මේ සහතිකවලට තියෙන වටිනාකම පේනවා අපේ විභාග දෙපාර්තමේන්තුවට ආහම. දවසකට 1000ක් 2000ක් මේවා ඉල්ලුම් පත්‍ර ගන්නවා. ඉතින් මේවා මේ ලෝකේ පුරා අපේ විභාග ශාලාවක් පිළිබඳව පෙනුනහම අපේ තියෙන ගුණාත්මක අපේ දරුවන්ට විදේශ විශ්වවිද්‍යාලයට හරි යන්න තියෙන ඒ ගුණාත්මක භාවය පිළිබඳව ගැටලුවක් උත් ඇති වෙනවා. ඒ කෙසේ වෙතත් ඒක අතීත කතන්දරයක්. දැන් අපි වර්තමානය ගැන හිතන එක සිද්ධියක් පමණයි. මම ඇත්තටම දකින්නේ මේක දශමික යම් දෙයක් මෙතන ඒ කියන්නේ සමස්තය දිහා බලන 3844 එක මධ්‍යස්ථානයක තමයි මේ සිද්ධිය වුනේ. නිසා අපි මේක තුල ඉඳගෙන සමස්ත විභාග කාර්ය මණ්ඩලය නැත්තම් අපි මේ කරපු කාර්යභාරය අව탁සීරුවට ලක් කරන්නේ. එතුමියන්ලට යම් වැරදීමක් වුණා. ඒ වැරදීම හැබැයි නිවැරදිව කරගන්න තිබුණා නම් ඒ වෙලාවේ ওই සිද්ධිය වෙන්නේ නැහැ. ඉතින් අපි ඒ ගැන ඉදිරියේදී මේ වගේ සිදුවීම් වළක්වා ගැනීම විභාග කොමසාරිස් ජෙනරාල්වරයා හැටියට මට වගකීම් පැවරෙනවා. ඉතින් මම හිතනවා අපි තොරතුරු දැක්කට පස්සෙත් ඇත්තටම ওই සිද්ධිය අපිට වාර්තා වුණේ එතනින් තමයි කාතකට. මොකද රහස්‍ය ලේඛන අප්ලෝඩ් කරන්න බැරි තහනම තියෙනවා. නමුත් මේ සිදුවීම ලෝකේ පුරා දැන් ගිහිල්ලා අපිටත් දැනගන්න හම්බුනේ මේ ඇත්තටම ඇමතුමාට මේ ගරු ඇමතුමාට මේ පණිවිඩය ආවම මම ඇහුවා. එතකොටයි මම දන්නේ. මොකද අපිට කිව්වෙත් නැහැ. ඒ ළඟම සම්බන්ධීකරණ මධ්‍යස්ථානයක් තිබුණා. ඒ සම්බන්ධීකරණ මධ්‍යස්ථානට කතා කරලා මේක සකස් කරන්න. මොකද ඒකේ ඒ බිල්ඩින් එකේ කෙළවරක තියෙන කාමර දෙකට හිරිකඩ වැටීමක් තමයි වෙලා තියෙන්නේ. ඉතින් මේගොල්ලෝ කුඩ ඉහළගෙන තිව්වේ සමහර හිරිකඩ ගොඩක් එන එකක් නැහැ කියලා. නමුත් අන්තිමට උත්තරපත්‍ර තෙමෙන පවා මට්ටමට ආවා. ඉතින් මම හිතන්නේ මේකේ අපි ගුරුවරු හැටියට, විදුහල්පතිවරු හැටියට, නිලධාරීන් හැටියට අපි කරන්න ඕනේ දරුවන් වෙනුවෙන් හරිම දේ. නිවැරදිම දේ. දැන් දූල පුතාලා අසහනයටපත් වුණා නම් අපේ ඒ ශිලාවේ ලියපු අපේ රත්තරන් දූල පුතාලට මම ආදරයෙන් කියනවා ඔබට අපි හරි සාධාරණයක් ඉෂ්ට කරනවා. අපි ඔබ ගැන තමයි වැඩියෙන් බලන්නේ. ස්තුතියි ලහිරු. අපි මනෝ චිත්‍රා ඔබට අවස්ථාව ලබා දෙන්න සූදානම්. ඔබ ප්‍රශ්න යොමු කරන්න. මනෝ චිත්‍රා. විභාග කොමසාරිස්තුමනි එහෙනවද මව? ඒ ලෙවල් ප්‍රැක්ටිකල් එක්සෑම් කවද්ද මේ ස්ටාර්ට් කරන්න බලාපොරොත්තු වෙන්නේ? ડેට් එක ඩිසයිඩ් කරලා තියෙනවද? අපි ප්‍රැක්ටිකල් ඩේට්ස් ටික හෙට අනිද්දා ප්‍රකාශයට පත් කරනවා. විශේෂයෙන් ඉතාම ඉක්මනින් අපි ප්‍රැක්ටිකල් තියන්න බලාපොරොත්තු වෙනවා. මම ඕනනම් දැනට යෝජිත දින මේ සමහර විට පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. යෝජිත දින මම කියන්නම්. 65 ඉංජිනේරු තාක්ෂණ වේදය ජූනි මාස 29 වෙනිදා ඉඳලා, ඒ වගේම 65 ජෛව පද්ධති තාක්ෂණ වේදය ජූනි 17 වෙනිදා ඉඳලා, 28 ගෘහාර්ථික විද්‍යාව ජූනි මාස 10 වෙනිදා ඉඳලා, ඒ වගේම සියලුම ප්‍රායෝගික පරීක්ෂණ ජූලි 10 වන විට අවසන් කරන්නට බලාපොරොත්තු වෙනවා. O level ළමයින්ට ප්‍රැක්ටිකල් ஜூலை மாதம் 10ஆம் தேதி எல்லாம் முடியும், எல்லாம் ப்ராக்டிக்கல். O level exam practical O level practical day O level practical இப்போதைக்கு எனக்கு சொல்லலாது. இன்னும் ஒரு
2 3 நாள் போகும் அது டிசைட் பண்றதுக்கு. அப்படி நம்ம அப்புறம் அது பப்ளிக்கு போடுறேன் சொல்றேன். உங்களுக்கு அனௌன்ஸ் பண்ண. කොමසාරිස්තුමා දැන් A level ස්කෝලර්ෂිප් එක්සෑම් තියෙන්නේ ඔක්තෝබර් වලදී. ඔව්. එතකොට මේ වසර අධ්‍යාපන ටර්ම් එකත් එක්ස්ටෙන්ඩ් වෙනවද 2023 වලට? ඒක දැන්ටම කියන්න බෑ. ඒක සර් කියන්නේ. ඕනේ දැන් මම හිතන්නේ මේ පිළිබඳව විභාග දෙපාර්තමේන්තුවත් ඒ වගේම අධ්‍යාපන අමාත්‍යාංශයේ මේ සම්බන්ධව කටයුතු කරන අතිරේක ලේකම්තුමාත් සීලම පළාත් වලින් ගත්ත තොරතුරුත් එක්ක සමාලෝචනයක් කරගෙන යනවා. දැන්ට සෑහෙන කළා තිනවා. විශේෂ නිර්දේශක කොපමණ ප්‍රමාණයක් පළාත් හැටියට දිස්ත්‍රික්ක හැට කලාප හැට ආවරණය වෙලා තිබෙනවද කියන කාරණේ. ඉතින් ඒ අනුව තමයි අපි දැන්ට ඔක්තෝබර් වලට සූදානම් කරලා තිනවා. නමුත් ආවරණය වීම නොවීම මත දින කීපයක් එහාට යන්න මෙහාට වෙන්න පුළුවන්. නමුත් අවසාන තීරණයක් නැහැ. දැන්ට අපි හිතාගෙන ඉන්නේ ඔක්තෝබර් මාසේ යෝජනා කරලා තියෙන විදිහට යනවද කියන කාරණේ. ඒක අපි කඩිනමින් දැනුම් දෙනවා දරුවන්ට සූදානම් වෙන්න. මොකද ඉස්සරහට එන්නේ නැහැ. ඒක නිසා ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. ස්තුතියි මනෝචිත්‍රා. මීළඟට අපි අවස්ථාව ලබා දෙනවා දීපාල් වර්ණකුල සූර්ය මහතාට ඔබතුමාගේ ආයතනය සඳහන් කරලා ඔබේ ප්‍රශ්නය යොමු කරන්න. Thank you. I'm Deepal from Art Television. Minister, I have 2 questions. The first one is, it is about regarding the ADB financial assistance. Could we know the amount and what kind of training then already you have arranged, and that training facilities island-wide schools, so then only one selected schools? The first one. The second one is, then you also invited the university students to write, and if they have any issues, then you have any criteria, then whatever issues they have, that should be limited or should be only the related to that, because these days they are speaking about the national level schools, national level issues. Then will you be allow them to raise any such kind of issues also? Thank you. Yeah, good that you raise 2 questions. First one, how to utilize the ADB funds. So originally ADB has agreed, after having so many discussions, to support the education reforms program. But due to COVID-19, as I explained earlier, we couldn't complete entire school days during 2020 and 2021. And as a result, even the reform program also, we had to reschedule. So therefore, there are some unutilized funds allocated for 2022. So we have already asked them to convert or divert these available funds, our unutilized funds allocated for the year 2020 for the training of teachers. So therefore, the amount, I can't say exactly the amount, but it's in dollar terms. It's good these days because exchange rate is very high. So we are getting more rupees. So we will be able to cover up almost all the teachers at least one session, and especially untrained teachers for in-services training. And apart from that, we are looking for some assistance from UNESCO. I am attending a ministerial level conference within next couple of days. So therefore, I'll be able to pursue them and try to get more funds for teacher training programs. That is very important. For I think for last 2 years, other than using Zoom technology and then Skype, we didn't have any mode of training our teachers. So this is very important. So I have focused my attention to that. So I just say that I tried to train mostly the untrained teachers in the system island-wide. The second question is about university students. You know, university students, though we say students, of course, university means they are expecting universal knowledge. So they are there to enter to internet and get all the details from any part of the
world, any library, so they can get any enough contents and the knowledge. So therefore, they are all the students, the university students are above 18 years of age. They have the voting rights also. So now they are thinking about after completion of their courses. So they are thinking about their future. So they know what's happening in other parts of the world. So there are some issues limited to our country, but there are some common issues affecting all over the world. For an example, COVID-19 situation. So we managed to control COVID-19 by now, but the China still struggling, especially in cities like Shanghai and all that, and then nobody is allowed to go there. But certain countries, they have opened their boundaries. So this is the situation worldwide. So therefore, all these university students, they know about this situation, but their concern is the future of not only them and future of the country. So they have so many issues apart from their studies. Their studies also affected with some policy decisions. So that is why they are pressing and they open their voice to and ask for some solutions. So then I welcome all these issues and all that, but there are certain issues that are limited to education sector, especially in the higher education sector. So before they take any action, of course, they can send their proposals, they can ask for discussions, and I am planning to have some discussions with student organizations within next couple of weeks and address their issues with our framework and the best of our ability. Thank you, Deepal. මීළඟට අවස්ථාව ලබා දෙන්නට සූදානම් රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තු ශ්‍රවණාකාරී රැඳී සිටින ජනමාධ්‍යවේදීන්ට ඔබේ ප්‍රශ්නය යොමු කරන්න. Yeah, Sandu. Mr. Minister, I have a small question. Yes. Now we all aware that Aina. both of you and we are aware that a large number of almost all the schools Yeah. were not able to function properly, and more than 100 days Yeah. schools had been closed down, more than 100 days due to Yeah, COVID-19. students lost school days. Exactly, yes. My question is, Mr. Minister, when you prepare question papers and the school syllabuses were not completed for AL as well as O level. And my question is, did you leave out any portion or sections of the curriculum, school curriculum, when you prepare question papers? And that is how also- are you going to manage this? If there are some parts are left out, how are you going to manage this? No, that of course, Commissioner of Examination will answer to the second part of your question. The first part focusing to complete targeted school days. So as I explained earlier, we are planning to minimize the school holidays this year within next 2 terms and utilize maximum days to cover up and then give them opportunity at least now see for an example for second term we have planned 139 days, second and third terms, right? So we try to cover up these 139 days. Now, for an example, normally in August, students are getting either 2 weeks or 3 weeks holidays. But this time they are not getting 2 weeks, 3 weeks. It's limited to 1 week. So like that, of course, we can save some school days. By doing that, of course, at the end of the year, we will be able to cover up the syllabuses for second and third term, and some parts miss what they miss in the first term. Nothing was left out. Huh? Nothing was left out of the syllabus. No. When you prepare a question paper, Question purpose, of course, he will, commissioner will answer to that question. Right. That is the duty right, of right. commissioner. Okay, Mr. But Minister. Yeah. my view is normally even the O-level examination Yeah. and the A-level examinations, those certificates are accepted internationally. That's Right. right.
So every year we have to maintain the standard and the quality of the question papers, right? So keeping that in mind, normally examination department is taking steps. So that is why we have postponed from August to October. So after having surveys, if we need another few days, of course, then they will decide depending on the survey will be done by provincial level and the zonal level. I think you got the answers to both questions. Thank you සඳුන්. අපි ලහිරුට නැවත වතාවක් අවස්ථාව ලබා දෙනවා නිවුස් කට වෙනුවෙන් ලහිරු 12 වල අපි අවසාන ප්‍රශ්නය විදිහටයි ලහිරුව සම්බන්ධ කරගන්නේ. Oh, Lahiru. Minister, there's a lot of Sri Lankans, especially students and graduates also going overseas now. They have actually flocked in front of the passport office. Most of these people are going abroad to do masters, MPhils, even BScs now right after A-levels. And one of these semesters cost around $40,000 US, $30,000 US, and a lot of forex is actually going out of the country in many ways. So the Prime Minister, we can recall that he said something about bringing in international universities and asking them to open branches in Sri Lanka. Could you brief us on how that is going to be progressed and how it's going to be implemented? Yeah, even at the moment, Lahiru, there are certain higher educational institutions, private institutions affiliated to leading universities in other parts of the world. Now, for an example, one higher educational institution, not limited to higher education, in Colombo, affiliated, they have affiliated right to University of London. So they are conducting LLB courses, 4 years, but they are getting the degree from University of London. So that is available. Like that, of course, institutions like SLIT, they also have similar type of affiliations. And ACBT, there are so many institutions. But those institutions mostly limited to the first degree. But the issue is here, now at the moment, there are some discussions with higher education authorities to see the affiliation of postgraduate degrees, because the free education is from grade 1 to first degree. So after that, postgraduate, of course, there's no such a limit at the moment. So then we are looking opportunities. Even some institutions, they have affiliations. Therefore, if we can expedite that and give them the opportunity, do postgraduate courses like masters, MPhil, PhD. So therefore, I think those even our university system, they also can consider that, because then they can update their knowledge, even they can share new methodologies with universities, leading universities such as University of London, even the Cambridge, Oxford, even Harvard University. There are so many international universities in the ranking of about 10. So then they can consider all these. Even the NSP, of course, doing at the moment. Those are some higher education institutions. You are right that there's a possibility. Then we can, if we can do that, of course, we can save millions of dollars we are spending. Even at the moment, we are not in a position to provide foreign exchange. So they will be getting the opportunity, do their masters and PhDs and MPhil in Sri Lanka with the affiliated higher education institutions. Thank you ලහිරු. අපි අද දවසේදී අධ්‍යාපන අමාත්‍යාංශය විසින් ක්‍රියාත්මක කරන්නට බලාපොරොත්තු වන නව අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සහ ඉදිරි විභාග කටයුතු පිළිබඳව දැනුවත් කරන්නටයි මේ ප්‍රවෘත්ති සාකච්ඡාව ඔබ වෙත ගෙන එනු ලැබුවේ. අපි එතනනුත් එහාට ගිහිල්ලා දැනට වර්තමානයේ අපි දකිනාත් විඳින බොහෝ ප්‍රශ්නවලට ගැටලුවලට පිළිතුරු ලබා දෙන්නට මේ ප්‍රවෘත්ති සාකච්ඡාව තුළ කටයුතු කළා. ජනමාධ්‍යවේදී ඔබ සියලු දෙනාටම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ජනතාව දැනගත යුතු කරුණු රජයේ ප්‍රවෘත්ති
දෙපාර්තමේන්තුව ගෙන එන මේ ප්‍රවෘත්ති සාකච්ඡා තුල මතු කරමින් ජනතාව දැනුවත් කරන්නට කටයුතු කිරීම පිළිබඳව අද දවසේදී නව අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සහ ඉදිරි විභාග කටයුතු මෙන් අප ඉදිරිපත් කළ මෙම ප්‍රවෘත්ති සාකච්ඡාවට සහභාගී වුණු ගරු අධ්‍යාපන අමාත්‍යාචාර්ය සුසිල් ප්‍රේමජයන්ත මැතිතුමන්ට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම විභාග කොමසාරිස් ජෙනරාල් LMD ධර්මසේන මැතිතුමන්ටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. අපි තවත් දිනයක මේ අධ්‍යාපනය වෙනුවෙන් තව දුරටත් ජනතාව දැනුවත් කරන්නට සූදානමින් සිටින බවත් මතක් කරමින් අද පස්වරු 1ට වත්මන් කාලගුණික තත්ත්වය සහ ආපදා සහන ක්‍රියාවලිය පිළිබඳව දැනුවත් කිරීමට තවත් ප්‍රවෘත්ති සාකච්ඡාවකින් හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක්.